Hi, welcome to New View Connection YouTube channel. හැමෝම ගොඩක් ආදරෙන් අපේ channel එකට පිළිගන්නවා. ඉතින් ඔන්න මේ අඳුම තමයි අද මම නිර්මාණය කරගන්න විදිය ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් මේක වෙනස්ම විදිය අඳුම් මොස්තරයක්. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට පුළුවන් මේ වගේ අඳුමක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ඔයාලත් ඉගෙන ගන්න. මේ අඳුම නිර්මාණය කරගන්න මම මේ විදිහට මට මුලින්ම අවශ්‍ය වෙන්නේ උරහිස මිනුම. උරහිස මිනුම දෙකට බෙදලා එන උත්තරේ තමයි මට අවශ්‍ය වෙන්නේ. මම ඒක මාක් කරගන්න මේ ඔයගලන්ට පහලින් පේනවා ඇති රෙදි කොටස් දෙකක් තියලා තියෙනවා. ඉදිරිපස් සහ පිටුපස පළු දෙකට අදාළව. මේ විදිහට මම මේ උත්තරේ ඉදිරියට මාක් කරගන්නවා. මම නමලා තියෙන මෙන්න මේ විදිහට නැම්මක් ඉදිරියේ තියෙන රෙදි කොටසේ. ඉන් පස්සේ එතන ඉඳලා ඉදිරියට මම මාක් කරගන්නවා මගේ අතේ දිග මට අවශ්‍ය විදිහට සහ මම අඟලක් වැඩිපුර වාටියට සහ මැහුම් ආසි වලට තියාගන්නවා. ඉන් පස්සේ මම මාක් කරගන්නවා අර නැම්මේ සිට ඉදිරියට මගේ කර පළල සහ මට අවශ්‍ය කර ගැඹුර මම මේ මාක් කරේ පිටුපස කොටසට අදාළ වැඳුමේ පිටුපස කොටසේ පළුව තමයි මම මේ නිර්මාණය කරගත්තේ. ඊට පස්සේ අපි අඟලක් පමණ අතේ මෙන්න මේ විදිහට හැඩ කරගන්නවා උරහිස. මෙන්න මේ විදිහට ඒ රේඛාව හැඩ කරගන්නවා අපි උරහිස රේඛාව ලකුණු කරපු තැනට එනකන් අතේ දිග. ඉන් පස්සේ මම කරන්නේ අතේ පළල අපේ අත සඳහා අතේ වට ප්‍රමාණය මම අඟල් 9ක් කරගන්නවා. ඒ අඟල් 9 අරගෙන මම ඒ අඟල් 9ම මාක් කරගන්නවා මේ විදිහට අනෙක් පැත්තට. ඉන් පස්සේ ඒක රේඛාවක් විදිහට මේ විදිහට ලකුණු කරලා ඉන් පස්සේ මම අරගන්නවා මගේ පපුව මිනුම ඕගලන්ට අරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඕගලන්ගේ උකුල මිනුම මැනලා අරගන්නත් පුළුවන්. ඒ මිනුම මැනලා එන උත්තරය ඕගොල්ලෝ මාක් කරන්න ඕනේ. මේ විදිහට මම පහලට මාක් කරගන්නවා මගේ ඉන දක්වා උස උරහිසේ සිට ඉන දක්වා උස. ඊට පස්සේ ඉන දක්වා උස මාක් කරපු රේඛාව දිගේ ඉදිරියට තමයි අපි අරගත්ත පපුව මිනුම මාක් කරන්න ඕනේ. ඒක මම ඉදිරියට ඕගලන්ට පෙන්නන්නම්. ඔන්න දැන් මම මුලින් කිව්වා වගේම මාක් කරගත්තා උරහිස මිනුම. ඒ වගේම අතේ දිග, ඒ වගේම අතේ පළල ප්‍රමාණය අඟල් 9ක් මාක් කරගත්තා. ඒ වගේම අඟලක් මම හැඩ කරගත්තා. ඊට පස්සේ මම මාක් කරගත්තා උරහිසේ ඉඳලා කඳ දක්වා උස. මේ විදිහට අඟල් 9 මාක් කරගෙන අඟල් 9 ඉඳලා ඉදිරියට මේ විදිහට අඟල් 3ක් මාක් කරගත්තා. ඒ වගේම විදිහට පහළට අඟල් 4ක් මාක් කරගත්තා. ඉන් පස්සේ මම මේ ඇඳගෙන තියෙන්නේ මේ ඇඳුමේ පිටුපස කොටස. ඉන් පස්සේ මේ කොටසෙම උකුල මිනුම අරගෙන මෙන්න මේ විදිහට තමයි මාක් කරගන්නේ. උකුල මිනුම අරගෙන දිගටම මට අවශ්‍ය මේ සාය කොටසට අවශ්‍ය පළල මම අරගන්නවා. ඒ වගේම ඉදිරිපස පළුව සඳහා මම අවශ්‍ය කොටසට අරගෙන තියෙන්නේ මේ යට තියෙන රෙදි පළුව. ඒක අඟල් 1.5ක් මම ඉදිරියෙන් වැඩිපුර තියලා කියන්නේ මේක පළු දෙකක් විදිහට තමයි ඉදිරිපස කොටස මම නිර්මාණය කරගන්නේ. පළු දෙකක් විදිහට තියෙන රෙදි කොටස් දෙකක් මේ විදිහට අරගෙන එකෙත් කලින් වගේම කර හැඩය විතරයි වෙනස් වෙන්නේ. කර ගැඹුර අඟල් 3ක් මම අරගත්තා. මේ පිටුපස කරේ ගැඹුර අඟල් 1.5යි අරගත්තේ. එන්නේ මේ මිනුම විතරයි වෙනස් වෙන්නේ. අනිත් මිනුම් හැම එකක්ම එකයි. මේගොල්ලන්ට පේනවා ඇති මම පහලට අඟල් 13 මාක් කරලා ඒකේ මම මාක් කරගත්තා මගේ උකුල මිනුම 4ට බෙදලා එන උත්තරේ. ඉන් පස්සේ ඒ එන උත්තරයට අඟල් 4ක් වැඩිපුර පළල එකතු කරලා තමයි මේ පහලට එනකන් එකම ප්‍රමාණයට අරගෙන මම මාක් කරලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මේ පහලට එනකන් එකම ප්‍රමාණයකට තමයි පළල තියෙන්නේ. ඒ පළල තමයි මගේ උකුල මිනුම 4ට බෙදලා එන උත්තරයට අඟල් 4ක් වැඩිපුර එකතු කරලා එන උත්තරේ. ඔන්න මම කලින් වගේම පිටුපස කොටසෙත් මාක් කරගන්නවා අඟල් 13. කියන්නේ මගේ උරහිසේ ඉඳලා ඉන දක්වා උස. ඒ වගේම එතන ඉඳලා මේ විදිහට මගේ ඉන මිනුම 4ට බෙදලා එන උත්තරේ මාක් කරගන්නවා. මේ අඟල් 1.5 ඉඳලා මෙහාට. මොකද අඟල් 1.5 මම ගත්තේ ඉදිරිපස කොටස පළු දෙක එකට අල්ලන්න ඕන කොටසට. එතකොට ඒ අඟල් 1.5 ඇරලා එතන ඉඳලා ඉදිරියට මාක් කරගන්නවා මගේ මේ විදිහට අඟල් 1.5 නවාගෙන අඟල් 13ක් මාක් කරගන්නවා පහලට ඉන රේඛාවට. ඒ අඟල් 13 එන ඉන රේඛාවේ ඉඳලා ඉදිරියට මාක් කරනවා මම මගේ ඉන මිනුම 4ට බෙදලා එන උත්තරේ.
ඒ මාක් කරගෙන එතන ඉඳලා මෙන්න මේ විදිහට අඟල් 2ක විතර රේඛාවක් උසින් ලකුණු කරගන්නවා. ඉන්පස්සේ අපි යන්නේ ඇඳුම මහ ගන්න. ඒ වගේම මේකට ෆේසිමක් සහ මෙන්න මේ විදිහේ ගවුමට අවශ්‍ය පටි දෙකක් අවශ්‍ය වෙනවා ගවුමේ. ඉදිරිපස කොටසට අල්ලගන්න. ඒක මෙන්න මේ විදිහට වාටිය නමලා මහන්න පුළුවන්. එහෙම නැත්නම් කන පිට හරවලා මේ මම මහන විදිහට උගලන්ට මේ පටිය නිර්මාණය කරගන්න පුළුවන්. මේකට යන රෙදි ප්‍රමාණය ගැන කිව්වොත් ඔයගලන්ට 60 පළල රෙද්දක් ඔයගලන්ට අවශ්‍ය උසින් අරගන්න පුළුවන් වගේම මේ සඳහා ඊටාම පුංචි වෙලාවක් තමයි මේ ඇඳුම නිර්මාණය කරගන්න යන්නේ. ඒ වගේමයි මේක ඕනම විලාසිතාවක ඕනම විදිහේ ගමනකට සුදුසු විදිහට මේක නිර්මාණය කරගන්නත් පුළුවන් ඔයගලන්ට. මම මේ ඉදිරිපස්ස පළු දෙක තමයි මුලින්ම මහගන්නේ. ඉදිරිපස්ස පළුවට මේ විදිහට කරට අවශ්‍ය පේසිම කොටස කපාගෙන ඒ පේසිම මේ විදිහට මුලින්ම නොපිටපැත්ත හොඳ පිටපැත්ත උඩින් තියලා මහගෙන ඒක නැවත අනිත් පැත්තට හරවලා මේ දෙකම මහලා ඉන් පස්සේ අනිත් පැත්තට හරවලා මහ ගන්නවා. මේකෙදී රෙදිපළු දෙක කියන්නේ අපි මුලින් අරගෙන තියෙන රෙදිපළු දෙක පළල අරගන්නේ මම මුලින්ම ගත්තේ පිටපස් කොටසනේ නමලා තිබුණු නැම්මක් තිබුණේ අපේ නැම්ම සිට ඉදිරියටනේ මාක් කරේ මම කර පළල සහ උරහිස දෙකට බෙදලා එන උත්තරේ යන්නේ ඒ වගේ කොටසේ පළල මං අරගන්නේ මගේ ඉදිරිපස රෙදි කොටසක් තියෙනවනේ ඉදිරිපස රෙදි කොටසට එන පළලට වඩා අඟල් 1.5 අඩුවෙන් තමයි පිටුපස කොටසේ පළල අරගත්තේ. ඒ විදිහට තමයි රෙදි කොටස් ටික අරගත්තේ. ඉන්පස්සේ මෙන්න මේ විදිහටම කර ෆේසිම අල්ලලා ඒක අනෙක් පැත්තට හරවලා මහ ගන්නවා. එතකොට මේ විදිහට කර ලස්සනට නීට් එකට අපිට අරගන්න පුළුවන්. මේ විදිහට මහගෙන ඉන්පස්සේ අපි යන්නේ මේ රෙදි කොටස් දෙක එකට අල්ලන්නේ. කියන්නේ මේ කර ළඟ ඉඳලා අඟල් 4ක් මම පහත් කරගන්නවා. කියන්නේ මෙන්න මේ කර කොටසේ ඉඳලා කර මාක් කරපු එකට මහ ගන්න තැන ඉඳලා අඟල් 4ක් පහළට කියන අඟල් 1.5ක් මං මේකේ තියෙනවනේ අපි මහුම් වාසි තියන්න අන්න එතන ඉඳලා අඟල් 4ක් පහළට මෙන්න මේ විදිහට අපි ගැඹුර පොඩ්ඩක් මාක් කරගෙන එන්නේ ඒ කොටසේ ඉඳලා පහළට තමයි මේක දිගටම අල්ලගෙන යන්න ඕනි. මේ විදියට අඟල් 1.5ක් අපි තියාගත්තු රෙදි කොටස මට අවශ්‍ය උසට එනකම් මේ විදියට ඒ කියන්නේ අපි ඉස්සරහින් ඕපන් එකක් තියා ගන්නවා හරි මැද්දෙන් එන්නේ ඒ අදාළ උසට එනකම්ම මම මේක මහ ගන්නවා. ඉන්පස්සේ මෙන්න මේ උඩ කොටස කර මේ විදිහට අපි හදා ගන්නවා වගේම පහළ කොටසේ නැම්ම එන තැන කියන්නේ ස්ලිට් එක අපේ ඕපන් එකේ එන තැන නවල අපි ලස්සනට ඒකත් නීට් කරගන්න ඕනි. මේකත් මේ විදිහට කර දෙපැත්තෙන් කොටස් දෙකේ කර දෙක නීට් කරගෙන ඒක මහ ගන්න පුළුවන්. නැත්නම් මේ විදිහට අනිත් පැත්තට නමලා ටැප් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉස්සරහ ස්ලිට් එකත් අපි හරවලා වාටිය අනෙක් පැත්තට නවලා මහ ගන්න ඕන. ඉන්පස්සේ මම යන්නේ මේකට අදාළ පටිය අල්ලන්න. කියන්නේ අපි අර කලින් මහලා තියාගත්තු පටි දෙක මේකේ නොපිට පැත්තට අල්ලගන්න. කියන්නේ මේ පටිය අපි ගවුම ඇඳහම පටිය පේන්නේ නැහැ හොඳ පිටින්. මේක ඇතුල් පැත්තෙන් තමයි අපි පටිය ගැට ගන්න විදිහට මහ ගන්න ඕනි. ඉතින් අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. මුලින්ම මම මේ මහගත්තු පටි දෙක හොඳ පිට හරවනවා. අඟල් 2ක් විතර පල්ලට තමයි මම මේ පටි දෙක මහගත්තේ.
ඔයගලන්ට මතක ඇති අර රෙදි කොටස් දෙකේ මම මාක් කරගත්තා. මගේ උරහිසේ සිට ඉන දක්වා උස මාක් කරලා ඒ ඉන රේඛාව දිගේ මගේ ඉන මිනුම. එන්නේ ඒ ඉන මිනුම මාක් කරපු තැනට මෙන්න මේ පටිය දෙපැත්තෙම මම අල්ලගන්නවා මේ විදිහට. ඔයගලන්ට මම හිතනවා මම කියන දේ තේරෙනවා කියලා. ඉතින් එන්නේ මේ විදිහට පටිය දෙපැත්තෙන් අල්ලගෙන ඉන්පස්සේ අපි කරන්නේ අපේ මේ ඇඳුමේ පිටුපස කොටස නිර්මාණය කරගන්න එක. පිටුපස කොටසට අදාළව මේ විදිහට කරපේසිම අල්ලලා ඉන්පස්සේ අත් දෙක ඉහළ කියන්නේ උරහිස කොටස සහ අංශය දෙපැත්තෙන් ඔට්ටු කරගන්න එක තමයි ගවුමේ කරගන්න ඕනේ. මේ විදිහට පේසිම අල්ලලා අනිත් පැත්තට නවලා මේ විදිහට කර නීට් කරගන්නවා. ඊපස්සේ අපි අංශය දෙපැත්තෙන් සහ උරහිස් දෙක මුට්ටු කරලා ඇඳුම නිර්මාණය කරගන්නවා. ඉතින් මේක ඊටාම ලේසියෙන් සහ ඉක්මනින් මහගන්න පුළුවන් ඇඳුමක් මම කලින් කිව්වා වගේම ඒ වගේමයි මේක අලුත්ම විදියේ මොස්තරයක්. මේ වගේ වෙනස් විදියේ ඇඳුම් නිර්මාණ කරන්න ඉගෙන ගන්න මහන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔයා. ඉතින් අපේ channel එක ඔයා subscribe කරලා නැත්නම් channel එක subscribe කරගන්න තියාගන්න. ඒ වගේම notification bell එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයගලන්ට notification එක එතකොට වීඩියෝ එක දැම්ම ගමන්ම ඔයගලන්ට එනවා. මේ විදිහට අංශය දෙපැත්තෙන් මහගෙන ඉන්පස්සේ කරන්නේ මම අඟලක් අපි වැඩිපුර ඉතිරි කරානේ අත්ත කොටස. අන්න ඒ අඟල ඉතිරි කරගත්ත කොටස මේ විදිහට නමලා වාටිය නමලා මහ ගන්නවා. මෙතනදී ඔයගොල්ලන්ට අඟලකට වඩා වැඩි ප්‍රමාණයක් තියන්න ඕන නම් වාටියට ඊට වඩා වැඩි ප්‍රමාණයක් තියලත් ඔයගොල්ලන්ට වාටිය මහ ගන්න පුළුවන්. ඒ වගේමයි පහළ කොටසට ගවුමේ උස ඔයගොල්ලන්ට කැමති උසකින් අරගන්න පුළුවන්. වගේම ඒකේ වාටියත් කියන්නේ ගවුමේ වාටියත් ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයකින් අරගෙන මහ ගන්න පුළුවන්. මේ විදිහට මම කර දෙපැත්තෙන් පොඩ්ඩක් නීට් වෙන්න මේ විදිහට දෙපැත්තෙන් ටැප් කරගත්තා. ඊට පස්සේ මම යන්නේ මේ විදිහට අපේ ඕපන් එකට ඉස්සරහෙන් තියෙන ස්ලිට් එක මේ විදිහට නමලා මහ ගන්නවා. අඟල් එකමාරක් මම වැඩිපුර තියාගත්තේ මෙන්න මේ හේතුව හින්දා. එතකොට අපිට මේක නමලා නීට් එකට ඕපන් එක මහ ගන්න පුළුවන් වෙන නිසා මේ විදිහට ඒකත් දිගට මහගෙන යනවා. ඉන් පස්සේ මම මේ විදිහට ඇඳුමේ අවසාන කොටස ඇඳුමට අදාළ ගවුමේ උස්ස බලලා මට අවශ්‍ය ප්‍රමාණයට මම තියාගත්තු වාටිය සඳහා මහගන්න තියාගත්තු රෙදි කොටස මේ විදිහට නමලා මම ඇඳුමේ වාටියත් මහ ගන්නවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේක බලන් ඉඳලා මේ ඇඳුම මහන්න ආස වෙයි වගේම මේ ඇඳුම මහන්න ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ නොතේරෙන තැනක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක බලලා මේ ඇඳුම මැහැවොත් අපේ New Connection Facebook page එක තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් නිර්මාණය කරගත්ත ඇඳුමේ ෆොටෝ එකක් අපටත් එවන්න. ඉතින් මේ තියෙන්නේ අපේ ඇඳුමේ ෆයිනල් ලුක් එක. මෙන්න මේ විදිහට තමයි අද අපි මේ නිර්මාණය කරගන්න කියලා දීපු ඇඳුම ඔයා නිර්මාණය කරගත්තත් ඔයාටත් තියෙන්නේ. ඉතින් හැමෝටම ගොඩක් ස්තුතියි අපිත් එක්ක එකතු වෙලා හිටියට.